ඔබ දවල්ට කෑවා? නෑ බං, ටිකක් බඩගිනි. අම්මා බත් තියෙව්වා. මාළු දෙකක්ම තියෙනවා, ඔබ කනවා? කමු කමු බං, මාළු නම් කමු, කාපු කාලයක් මතකත් නෑ. කෝ බං මාළු? මේ තියෙන්නේ වට්ටක්ක මාළු එක කැකිරි මාළු. පුතේ මෙන්න තේ එක. Thank you. එහෙන් එනකොට කීය විතර වුණයි? අපි පහට විතර පිටත් වුණේ. රේල්ලුවෙන් එන්න නැති එන්නේ නැත්තේ. ආ ඔව් ඔව්. හ්ම් හ්ම්. මේ මේකේ මේ පොඩ්ඩක් තේ එකේ මක්කැයි කරන්නේ මේකේ හින්නෙක්. නෑ නෑ, ඉන්නව නෑ මගේ ඇඟේ. නෑ පුතේ නෑ පුතේ, හින්නෙක් ඉන්නවා හින්නෙක් ඉන්නවා. ආ. මං අලුත් එකක් ගේන්නේ. හා හා ගේන්න. මොකද බං මෙච්චර පරක්කු වුණේ? මේ බස් එක මෙතන හිට්ටෙව්වේ නෑනේ. මට අහට්ට යන්න වුණා. ඈ? හා මේ ඉක්මනට වොෂ් එකක් දාලා වරේ. මං ඇඟේ නාලා එන්න. ආ හා. ආ මේ ලබ්බු උස්සන් ඇවිල්ලා මට හරි මහන්සි. මේක පොඩ්ඩක් ගන්නකෝ..